ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නවා තැනට පාරුව nature resort ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් අද ඇවිල්ලා තියෙන හොටෙල් රිවිව් එකට අපිට එන්නකෝ ස්පෙෂල් පැකේජ් එකක් තියෙනවා කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු හොටෙල් එකේ කොහොමද අපේ පැකේජ් එකේ තියෙන දේවල් සහ ඒගොල්ලෝ ට්‍රීට්මන්ට්ස් කොහොමද කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු. එන්න යා. ඔන්න අපි ආවා දැන් හොටෙල් එකට. ඉතින් අපි බලමු ඉස්සරහට අපිට මොනවද තියෙන්නේ කියලා. මේක දැන් කොහොමද අපිට ස්පෙෂල් පැකේජ් එකක් දෙනවා කිව්වා. අපි ඉස්සරහට කතා කරමු. ඉතින් ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ දැන් හොටෙල් එකට. ඉතින් හොඳ රහ වෙල්කම් ඩ්‍රින්ක් උත් හම්බුණා. ඉතින් අපි බලමු ඉස්සරහට. ඇත්තටම මේකේ ඉතුරුට එනකොට ආපු view එක නෙමෙයි මෙතන තියෙන්නේ. අපි entrance එකෙන් එද්දි තිබ්බේ වෙනම view එකක්. දැන් මෙතන තියෙන්නේ මාරම view එකක් තියෙන්නේ. ඒක ඇත්තටම ඇවිල්ලාම තමයි feel කරලා බලන්න ඕනේ ඒක වල කොහොමද view එක කියලා. පොඩ pool එක තියෙනවා. ඒ pool එකේ view එක දෙලින්ම ගඟත් එක්කම තමයි තියෙන්නේ. ඉතින් වගේ ලොකු ස්පේස් එකක් තියෙනවා. ඇවිල්ලා ඕගොල්ලන්ට එන්ජොයි කරන්න. ඕගොල්ලෝ එක්කම වෙන ගෲප්ස් එන්න පුළුවන්. ඊට පස්සේ කම්පැනි වලින් ඔර්ගනයිස් වෙලා යනවා නම් එන්න පුළුවන්. ඒ වගේම ෆැමිලි එකේ මෙම්බර්ස්වත් එක්ක එන්න පුළුවන්. ඒ වගේ මේගොල්ලෝ ගාව තියෙනවා පැකේජස් ගොඩක් මට අහන්න ලැබුණ හැටියට. ඉතින් අපිට ස්පෙෂල් පැකේජ් එකක් තියෙනවා. අපි අහලා බලමු මේ මොනවද විස්තර. අපි පොඩ්ඩක් මැනේජර් එක්කත් කතා කරන්න ඕනේ. අපි කතා කරමු එයත් එක්ක. ඉතින් අපි බලමු ඉස්සරහට මොනවද තියෙන්නේ කියලා තමයි. දැන් පේනවා ඇති මෙතන වටපිටාව කොහොමද මේ view එක තියෙන්නේ කියලා. මම අර කලින් කිව්වා වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන pool එකයි මෙතන මේගොල්ලෝ ගඟත් එක්ක මේක ලයින් කරලා හරි ලස්සන view එකක් අරගෙන දෙන. ඒ වගේ මේ pool එක හදද්දි මේගොල්ලෝ මේ පිහිටි ගල් වලම තමයි pool එක ඩිසයින් කරලා දෙන්නේ. ඉතින් ඒ වගේ natural දේවල් يعني ස්වභාවික දේවල් මේ විදිහටම පාවිච්චි කරලා කරපු ලස්සන නිර්මාණයක්. ඕගොල්ලොන්ට ඇවිල්ලා ඕගොල්ලෝ ගෲප්ස් එනවා නම් ගෲප්ස් ඇවිල්ලා නැත්නම් ෆැමිලි ඇවිල්ලා ඇත්තටම මෙතන හොඳට තමන්ගේ නිදහසේ කාලය ගත කරලා ඇතර එන්ජොයි කරලා ඕන කෙනෙක්ට යන්න පුළුවන්. නිදහසේ ඉන්න තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන් මේ තැන තෝරගන්න. මොකද ඇත්තටම හොඳම තැන.
ඉතින් අපිට තව තියෙනවා පැකේජ් එක අපිට pool එක තියෙනවා ලන්ච් එක තියෙනවා ඔය ඩ්‍රින්ක්ස් ටිකක් තියෙනවා. ඉතින් අපි බලමු ඒවත් එක කොහොමද මෙතන කාලයක් දාලා ගත කරන්න පුළුවන් වෙන්නේ. අපි දැන් pool එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් බලන්න ඕනේ මෙතනම ඇවිල්ලාම තමයි මේ feel එක ගන්න ඕනේ. ඇත්තටම මාර නිදහසක්, මාර සිසිලසක් තියෙන තරම්. ඉතින් ඒක විඳින්න අනිවාර්යෙන් එන්න මෙතනට. ඇවිල්ලා මේවා enjoy කරලා සතුටු වෙලා යන්න. ඉතින් මම නම් අද හොඳට enjoy කරන. ඔයගොල්ලොත් ඇවිල්ලා මේ විදිහට enjoy කරන්න. ස්විම් කරලා ලන්ච් එක රෙඩි වෙලා තින්නේ. ඉතින් අපිට තියෙනවා ස්පෙෂල් බිරියානි එකක්. තා බලන්න දැන් බඩගින්න ඉන්නේ ගොඩක්. කාලා බලමු අපි කොහොමද කියලා. Paaruwa Nature Resort එකේ කළමනාකාරතුමා. ඉතින් අපි ඒකත් එක්ක පොඩ්ඩක් කතා කරලා බලමු හොටල් එක කරගෙන. ඉතින් කියන්නේ නිසා අර්ජුන වෙන්නේ. ඉතින් අර්ජුන කියන්නේ බලන්න අපිට මේ හොටල් එක ගැන පොඩි විස්තරයක්. මේක කොහෙද තියෙන්නේ අපි කවුරු හරි එනවා නම් කොහොමද එන්න ඕනේ? ඒ චූටි විස්තරයක් අපිට. අපේ ලොකේෂන් එක දෙන්නේ පිළියන්දල කියලා. පාලු
පාන්දුරෙන් තමයි වැඩක්ම ළඟ පාන්දුර Nature Resort එක තමයි අපේ ඔෆිස් නම. එතකොට අපි මෙතන පාන්දුර Nature Resort එක ආරම්භය යනවා පාලාම්පාරුව දක්වා දිවින අතීතයක් තියෙනවා. එතනින් තමයි පාලාම්පාරුව එගොඩින් ඉඳන් මෙගොඩට බඩු ප්‍රවාහණය සිදු වුණේ. එතන මේ ගම් දෙක ගඟෙන් එගොඩ සහ මෙගොඩ ඉන්න අය අතර සම්බන්ධතාවය පෙරණෑම ගනුදෙනු සියලු දේවල් මේ පාලාම්පාරුව හරහා. එතකොට මේ ස්ථානයේ තමයි වාර්ෂික දිය කපන මංගල්‍ය සිද්ධ වෙන්නේ මේ ස්ථානයේ තමයි. අදටත් ඒ දේ සිද්ධ වෙනවා. අදටත් අවුරුද්දක් පාසා ඒ දේ සිද්ධ වෙනවා. එතකොට ඊට අමතරව මේක පෝට් එකක් විදිහට තොටුපළක් විදිහට කරත්ත ඇවිල්ලා බඩු රැගෙන යන ස්ථානයක් විදිහට ප්‍රසිද්ධයි. ඒකවල නාන තොටුපළක් විදිහට අතිශය මෙතන ඒ විදිහට පාවිච්චි කරලා තියෙනවා. නාන්න කට්ටිය වෙනවා මේ ලෝකෙ. ඉතින් තව කියන්න ඉස්සරහින් අපිට මෙහි දැන් අපිට අහන්න ලැබුණා පැකේජස් ගොඩක් තියෙනවා. අවුට්ඩෝර් පැකේජස්, ඒකට වෙඩින්ග්ස් පැත්තට ගත්තාම මෙහි පැකේජස්. අපිට පොඩි විස්තරයක් දෙන්න ඔගේ පැකේජස් ගැන පොඩි විස්තරයක්. ඒතරම අපේ පාරුව Nature Resort එකේ ගොඩක්ම පොපියුලර් වෙලා තියෙන්නේ ඩේ අවුටින් පැකේජස් එක්ක. ඩේ අවුටින් පැකේජස් කීපයක්ම තියෙනවා ඒගොල්ලන්ගේ බජට්ස් වලට හරියන විදිහට. එතකොට ඒ ගැලපෙන බජට් එක තෝරගෙන ඒගොල්ලන්ගේ ආයතනයේ ප්‍රිය සම්භාෂණ සියලුම දේවල් අපිත් එක්ක arrange කරගන්න පුළුවන්. ඊට අමතරව අපි රෙස්ටොරන්ට් එක තියෙනවා උදේ 9 ඉඳන් 10 වෙනකන් ඔපරේෂන් වෙන රෙස්ටොරන්ට් එකක් තියෙනවා අලා කාට් මෙනු එකෙන්. ඊට පස්සේ රූම්ස් තියෙනවා කාමර පහසුකම් දේශීය විදේශීය සියලු දෙනාටම කාමර පහසුකම් තියෙනවා. ඊට අමතරව අපි වෙඩින්ග්ස් කරනවා ගෙස්ලා ඒ කියන්නේ අමුත්තන් 450ක් දක්වා අපි පහසුකම් සලසන්න පුළුවන් විවාහ මංගල උත්සවයකට. ඔන්න ඒ විදිහට තමයි මෙතන වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. ඒ වගේම මෙතන පේන ලොකුවටම පේන දෙයක් මේක ස්වභාවික පරිසරය තුලම නිර්මාණය කරපු තැනක්. ඉතින් ඒ ගැන පොඩි විස්තරයක් කරනවා නම් කොහොමද මේ දැන් හදන්න මේ විදිහට අදහසක් ඇවිල්ලා තින්නේ? ඒ වගේ පොඩි විස්තරයක් කරනවා නම් අපි අතරම තියෙන අවශ්‍යතාවය අනුව පරිසරය රැකගැනීමෙන් පරිසරය හා සම්බන්ධ වෙන්න පුළුවන් අවස්ථාවක් අපේ පාරිභෝගික ඒ ට්‍රැවලර්ස්ලට දෙන්න තමයි අපේ උපරිම උත්සාහය තියෙන්නේ. ඉතින් ඒ හා සමගාමීම යන සංස්කෘතියකට තමයි අපි අපේ ආයතනයේ සේවාවන් සපයන්නේ. එතකොට නවාතැන් පහසුකම්, කෑම බීම, ඊට අමතරව තියෙන පරිසරයේ තියෙන ස්වභාවික දේවල් උපයෝගී කරගෙන තමයි අපි සියලුම දේවල් සංවිධානය කරන්නේ. ඉතින් ওই විදිහට අපිට අද ගොඩක් හොඳ පැකේජ් එකක් එක්ක අපිට මේක ඇවිල්ලා හොඳ නිදහසේ කාලය ගත කරන්න. ඇත්තටම මෙතුමන්ලා මේ වෙනස මහන්සියලා වැඩ කරා. ඉතින් ඒකට ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ කාර්ය මණ්ඩලය, මේ වගේ අයිතිකරුවන්, ඒ වගේම මේ කළමනාකාරීතුමා ඇතුළු මේ සියලු සේවක මඩුල්ලට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් සර්ජන thank you very much. අයිබෝවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩගතු වෙන්නේ. අපි අවසානයේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපිට තියෙනවා තව ස්පෙෂල්ම ටාස්ක් එකක්. අපිට තියෙනවා පොඩි බෝට් රයිඩ් එකක්. බෝට් රයිඩ් එකකින් තමයි ඉතින් යන්නේ. ඉතින් අපි දැන් පිටත් වෙන තමයි සූදානම මේ හොටෙල් එකෙන්. ඉතින් අපිට තියෙනවා අඟුලක් ප්ලාස්ටි කරලා. ඒකෙන් තමයි අපි පිටත් වෙන්න සූදානම් වෙන්නේ. ගඟෙන් අඟුලෙන් ගිහිල්ලා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ විශේෂයෙන් මේ වගේ තැන් වලට එන්න. ඒ වගේම ඔයගොල්ලෝ ජීවිතේ අනිවාර්යෙන් එන්ජොයි කරන්න මේ තැන් වලට ඇවිල්ලා නිදහස් හරිම නිස්කලංක විදිහට ඉන්න පුළුවන්. ෆැමිලිස් ඇවිල්ලා කම්පැනිස් වලින් ඕගනයිස් වෙලා එන කට්ටියට එන්න පුළුවන්. ඕන තරම් ඉඩ පහසුකම් තියෙනවා. ඇවිල්ලා අනිවාර්යෙන් එන්ජොයි කරන්න මේ තැන් වලට එන්න. ඒ වගේම ඕගොල්ලෝ මේ වගේ දන්න තැන් ඕගොල්ලන්ට අඳුරන තැන් තියෙනවා නම් අපිට අනිවාර්යෙන් කියන්න. අපි ඒ තැන් වලට එන්න. ඒ වගේම channel එකත් subscribe කරන්න, comment කරන්න අමතක කරන්න එපා, like කරන්න, share කරන්න. ඉස්සරහට මේ වගේ ගොඩක් videos අපි ඔයගොල්ලන්ට ගේනවා.
හඟුල ලෑස්තිලා තියෙන්නේ අපිට යන්න. මේ වගේම කියන්න ඕනේ මේ ලබන්නා වූ නවවසර සාමය සතුටිරි සෞභාග්‍යතිරි සුබමුන් සුබ නවවසරක් ඒවා සියලුම දෙනාටම. එහෙනම් අපි අදට වීඩියෝ එකෙන් සමුගන්නවා. අපි යනවා මුලින්ම.